වැල්ලම්පිටිය මෙගා සේල් එකට ආවට පස්සේ ඇලුමිනියම් අයිටම්ස් ගන්න පුළුවන් සෙක්ෂන් එකේ තමයි දැන් මං ඉන්නේ. මේ වගේ පොඩි තාච්චි එකක් අපිට ගන්න පුළුවන් මෙතනට ආවට පස්සේ මේක වෙන්නේ රුපියල් 380ක මුදලක්. ඒ වගේම මේ ප්‍රමාණයේ තාච්චි අපිට තියෙනවා රුපියල් 680ක මුදලක්. ඒත් එක්කම ඔයගොල්ලන්ට රුපියල් 760කට මේ වගේ තාච්චි මිලදී ගන්න පුළුවන්. එක එක ප්‍රමාණ වලින් අපිට ගන්න පුළුවන්. මං ඔයගොල්ලන්ට අදහසක් දෙන්නම්. මේ තාච්චි වෙන්නේ රුපියල් 1430ක මුදලක්. ඒ වගේ තාච්චි ගන්න පුළුවන් ඒරියා එකේ තමයි අපි ඉන්නේ. ප්ලාස්ටික් අයිටම් වලින් අපි අදහසක් ගන්නවා නම් එහෙම මේ වගේ තියෙනවා, මේ බිත්තර කේස් තියෙනවා, මේවා 220කට ගන්න පුළුවන්. මේ වගේ වර්ජින් අයිටම් එකක්. ආයෙ තියෙනවා එහෙම මෙන්න මේ ඉස්සරහට දන්සල් එනවා වෙසක් වලට. ඒවට එහෙම රුපියල් 50 ඉඳන් ප්ලේට්ස් වර්ග තියෙනවා. මේ වගේ නෝමල් ප්ලේට්ස් තියෙනවා. ආයෙ හෙවි ප්ලේට්ස් අයිටම් තියෙනවා 80 ඉඳන් මේ වගේ හොඳ ඒවා. ආයෙ තියෙනවා මෙන්න. ආයෙ සබන් පෙට්ටි වර්ග, සබන් පෙට්ටි රේන්ජ් එකක්ම තියෙනවා, ෆුල්ම රේන්ජ් එකක් තියෙනවා. ආයෙ මේ වගේ ක්ලිප්ස් අයිටම් තියෙනවා. මේ තියෙන්නේ. මේ වගේ ක්ලිප්ස් අයිටම් තියෙනවා ගන්න. මේවා 150යි. මේක වෙන්නේ රුපියල් 680ක මුදලක්. මේක වෙන්නේ රුපියල් 630ක මුදලක්. ඔක කීයද මල්ලි? මේකත් 630යි. 630ක සෝප් පිට පම්ප් එකේ. ඒත් එක්කම සාමාන්‍යයෙන් අපේ කිචන් එකට වැදගත් අයිටම් එකක් මේක වෙන්නේ රුපියල් 460යි ඔයිල් පම්ප් එක. ඒකෙත් සාමාන්‍ය පොඩි සයිස් එකක් තියෙනවා නේ මල්ලි? ඔව්, පොඩි එකක්. මේ වගේ පොඩි සයිස් එකක් ගන්න පුළුවන්. මේක වෙන්නේ රුපියල් 580ක මුදලක්. ඉතින් මේ වගේ අයිටම්ස් රේන්ජ් එකක්ම තියෙනවා වෙල්ලම්පිටිය මෙගා සේල් එකට ආවට පස්සේ. ටූල්ස් වර්ග. මේවා ගන්න පුළුවන් 500කට වගේ ගන්න පුළුවන් මේ වගේ රේන්ජ් එකක්. මේ හොඳ ක්වොලිටි එකේ තියෙන්නේ. ආයෙ තියෙනවා එහෙම බේබි චෙයාර්ස් තියෙනවා. බේබි චෙයාර්ස් තියෙනවා මේ ෆිනික්ස් එකේ. මේ 1500කට ගන්න පුළුවන් මේ වගේ සෝෆා චෙයාර් එකක්. ආයෙ තියෙනවා ඒකේ මේ ඊසි චෙයාර් එක තියෙනවා 1200කට වගේ ගන්න පුළුවන්. මේ තියෙන්නේ ඊසි චෙයාර් එක. වැල්ලම්පිටියේ තියෙන මෙගා සේල් එකට ආවට පස්සේ අපිට මෙන්න මේ වගේ මග් ගන්න පුළුවන් රුපියල් 220ක් තමයි එන්නේ මේ වගේ මග් එකක්. ඊට අමතරව අපිට මේ සෙක්ෂන් එකේ තියෙනවා රුපියල් 430කට මෙන්න මේ වගේ මග්. ඔයගොල්ලන්ට මග් වල ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා වැල්ලම්පිටියේ මෙගා සේල් එකට ආවට පස්සේ අපි මේ පැත්තට එමු. මේ පැත්තේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ වගේ ලස්සන I love you කියලා ගහපු මේ වගේ මග් අපිට ගන්න පුළුවන් රුපියල් 430ක මුදලකට. මේ වගේ ග්ලාස් අයිටම්ස් වලත් ලොකු රේන්ජ් එකක් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන වයින් ග්ලාස් සෙට් එකක් තියෙනවා. ඒත් එක්ක මෙතන පල්ලෙහා වෝටර් ග්ලාස්, ජූස් ග්ලාස් සාමාන්‍ය රුපියල් 260ක වගේ මුදල ඉඳලා අපිට ගන්න පුළුවන් ග්ලාස් අයිටම්ස් වැල්ලම්පිටිය මෙගා සේල් එකට ආවට පස්සේ. වැල්ලම්පිටිය මෙගා සේල් එකට ආවට පස්සේ මැටි භාණ්ඩ සහ වේවැල් භාණ්ඩ මිලදී ගන්න පුළුවන් ඒරියා එකේ තමයි මම දැන් ඇවිල්ලා ඉන්නේ. මෙතනට ආවට පස්සේ අපිට මෙන්න මේ වගේ මැටි අයිටම්ස් ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ වගේ අපිට මැටි වලින් නිර්මාණය කරපු අපිට කැටයක් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. මේක වෙන්නේ රුපියල් 780ක මුදලක. ඒ වගේ අයිටම්ස් රේන්ජ් එකක්ම මෙතන තියෙනවා. ඒත් එක්ක මේ පැත්තේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේ සෙක්ෂන් එකේ අපිට සාමාන්‍ය හට්ටි වර්ග මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. මේවා සාමාන්‍ය ගෑස් ලිපකට උනත් තියලා උයා ගන්න පුළුවන් කෑම. මේක වෙන්නේ රුපියල් 120ක මුදලක්. මේ ළඟ එන ඊද් එක වෙනුවෙන් ස්පෙෂල් ඔෆර් එකක් යනවා. ඔයගොල්ලෝ රුපියල් 5000ක භාණ්ඩ මිලදී ගත්තොත් ඔයගොල්ලන්ට රුපියල් 500ක ගිෆ්ට් වවුචර් එකක් හම්බ වෙනවා. ඔයගොල්ලෝ රුපියල් 10000ක භාණ්ඩ මිලදී ගත්තොත් රුපියල් 1000ක ගිෆ්ට් වවුචර් එකක් ලබා ගන්න පුළුවන්. ඊට අමතරව මෙගා සේල් එක සුවිශේෂී වෙන්නේ ඔයගොල්ලෝ මිලදී ගන්න හැම භාණ්ඩ වලටම 10%ත් 20%ත් අතර වට්ටමක් ඔයගොල්ලන්ට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම වැල්ලම්පිටියේ තියෙන මෙගා සේල් එකට ඔයගොල්ලොත් එන්න.